හායි මගේ යාළුවනේ, ඔන්න ඉතින් ඔයාලට ෆ්‍රී ඇකවුන්ට් එකක් ගෙනල්ලා දීලා තියෙනවා KTR අයියා. ෆ්‍රී දෙන්නේ හොඳේ, කෙලිමයි සත පහක්වත් ගන්න නෑ, ෆ්‍රී දෙන්නේ සුපිරිම ඇකවුන්ට් එකක්. හැබැයි ඔයාලට ෆ්‍රී දෙන්නේ මෙන්න මෙහෙමයි. හරි, දැන් ඔයාලට පේනවා මං අර WhatsApp numbers වගයක් දාලා තිනවා වම් පැත්තේ කොනේ, තව YouTube channel එක මේ වගයක් දාලා තිනවා පල්ලෙහා H4 Yohan H4X කියලා. හරිද? ඉතින් මෙයා පැනල් විකුණනවා කියලා කොල්ලොන්ගෙන් සල්ලි අරගෙන කොල්ලොන්ව බ්ලොක් කරලා තිනවා. සෑහෙන ප්‍රමාණයක් කොල්ලොන්ව බ්ලොක් කරලා තිනවා. හරිද? ඉතින් මෙයා දෙන පැනලුත් මේ ගොඩක් චාටර් කියලා මේ YouTube වල පැනලුයි කට්ටියගෙන් උස්සලා උස්සලා තමයි ඉතින් පැනල් දීලා තියෙන්නේ. සමහරක් කොල්ලොන්ගේ රුපියල් 10,000යි 15,000යි අරගෙන මෙයා මේ එයාලව බ්ලොක් කරලා තිනවා. ඉතින් මෙයාගේ මේ චැනල් වලට මේ නම්බර්ස් තුනටම කට්ටියම රිපෝට් ගන්න ඕනේ. හරි? කට්ටියම රිපෝට් ගාලා මට ඒ ගහපු රිපෝට් වල ඔයාලා මට ස්ක්‍රීන්ෂොට් එකක් එවන්න ඕනේ. හරි? මම එහෙම හතර දෙනෙක්ව බලලා, හතර දෙනෙක් හරි පස් දෙනෙක්ව හරි බලලා මම ඔයාලට ඇකවුන්ට් හතරක් නැත්තම් පහක් දෙනවා මගේ ගානේ. හරි? හොඳම කට්ටිය, ඒ කියන්නේ එයා වැඩියෙන්ම රිපෝට් මේ වලට රිපෝට් ගහන වැඩියෙන්ම කට්ටිය බලලා තමයි මම දෙන්නේ. හොඳේ? ඔන්න දැන් ඉඳලා පටන් ගන්න මේ වගේ හොරුන්ට ලංකාවේ ඉඩක් නෑ කියලා පෙන්වන්න කට්ටියම එකතු වෙන්න. හොඳේ? ආදරෙයි.